කොන්ටුවර් ස්කෙච් එකට කන්ටිනියස් ලයින් ස්කෙච් එකක් ලෙසත් පවසයි. එයට එසේ පවසන්නේ එහිදී පැන්සලෙන් ඇඳීම ආරම්භ කළ පසු එය නැවත ඔසවන්නැතුව අඛණ්ඩව තනි රේඛාවකින් වස්තුවේ බාහිර රේඛා හා වස්තුවේ විවිධ අගයන් ඇති ප්‍රදේශ සටහන් කර ගන්නා බැවිනි. මෙයින් ඔබගේ නිරීක්ෂණ හැකියාව දියුණු කරයි. කොන්ටුවර් ස්කෙචස් මගින් අඳින ස්කෙචස් අලංකාර හෝ අපැහැදිලි වුණාට කලබල නොවන්න. කොන්ටුවර් ස්කෙචස් වලට තවත් ප්‍රවේශයක් ලෙස බ්ලයින්ඩ් කොන්ටුවර් ස්කෙචිං හැඳින්විය හැක. එය කොන්ටුවර් ස්කෙච් එකට සමාන වුවත් එහිදී ඔබ නිරීක්ෂණය කරන වස්තුව දෙස බලාගෙන අඳින චිත්‍රය නිම කරන තුරු ඒ දෙස නොබලා පැන්සල හසුරුවන ආකාරය අනුව චිත්‍රය අනුමාන කර ඇඳීම සිදුවේ. කොන්ටුවර් ස්කෙච් එකක් ඇඳීම සඳහා මුලින්ම HB පැන්සලක් ගන්න. ඉන්පසු වස්තුවේ ඇති රේඛා හැඩ මායිම් සෙවනැලි අගයන් හොඳින් අධ්‍යයනය කරන්න. තනි අඛණ්ඩ රේඛාවකින් වස්තුවේ බාහිර රේඛාව අගයන් සෙවනැලි ලකුණු කර ඒ ගමන්ම වස්තුව මතු කිරීමට උත්සාහ කරන්න. චිත්‍රය අවසන් කළ පසුව පැන්සල එසවිය හැක. මෙම කරුණු අනුව ඔබට කොන්ටුවර් ස්කෙචස් පහසුවෙන් කළ හැක.